කොහොමද ඉතින් ඔයාලට? අපි අද ආව ඇතුගල විහාරය බලන්න. අද මාත් එක්ක ආවේ වරුණ, යෂාන් අයියා, නදීක, චතුරංග අයියා. එහෙනම් අපි ආව ඉස්සරහට. ඔයාලට ඈතින් ටවර් එකක් බලා ගන්න පුළුවන්. ඔන්නෝම තමයි මෙන්න මෙතෙන් ඇතුල් වෙන්න තියෙන්නේ. සමාධි පිළිපිලින් වහන්සේ නමස්කාර කරගන්න. වාහන යන නම් අවසර නැහැ මෙතනට. මෙතන ලස්සන view එකක් බලා ගන්න පුළුවන් ඔයාලට. අපි යමු එහෙනම් පල්ලෙහාට. අපි සමාධි බුදුන් වහන්සේ පේනවානේ ඉන්නේ. මේක 2003 වර්ෂයේදී නිර්මාණය කරලා තින්නේ. මේක කුරුණෑගල නගරයේ අනන්‍යතාවය විදහාපාන සංකේතයක් බවට දැන් පත් වෙලා තියෙනවා. මේකේ උස අඩි 66ක් විතර වෙනවා. අන්න අර පැත්තෙන් ඔයාලට ලස්සන කදුපන්දියක් බලා ගන්න පුළුවන්. අපි යමු පල්ලෙහාට ගිහිල්ලා බලමු මේ කදුපන්දිය. මෙන්න මෙතන පොකුණක් තියෙනවා. ඔන්නෝම පඩිපෙළ වලින් පල්ලෙහාට බහලා යන්න තියෙන්නේ. ඈතින් සමනල වැව ඔයාලට බලා ගන්න පුළුවන්. දෙපැත්තෙම ලයිට්ස් දාලා ලස්සනට තියෙනවා. ඔයාලට මෙහෙට එන්න පුළුවන්. Google Map එකේ ලොකේෂන් එක දැම්මට පස්සේ කෙලින්ම අතුගල විහාරේ උඩටම තියෙනවා පාර. පාකින් එක පල්ලෙහා තියෙන්නේ. ඔයාලට මම යනකොට පාකින් එක පෙන්වන්න. බලන්න මේ පරිසරය කොච්චර ලස්සනද කියලා. අපි යමු තව ටිකක් පල්ලෙහාට. උන්වහන්සේලාට දැන් දැක බලා ගන්න පුළුවන් සමාධි බුදු පිළිම වහන්සේ. ඊටමත් මනරම් පරිසරයක් මෙතනට පේනවා. කුරුණෑගල නගරයෙන් පේනවා. ඔයගලන්ට කුරුණෑගල නගරේ පහු කරන් යනකොට පේන්නේ මේ බුදු පිළිම වහන්සේ තමයි. මේක කුළුණු මත ඉද වෙලා තින්නේ. මේක ගොඩක් එන්නේ පෙම්වතුන්ගේ පාරාදීසයක් වෙලා තින්නේ මේ පල්ලෙහා. ගොඩක් එනවා. ඔයගලන්ට තව ටික වෙලාවකින් බලා ගන්න පුළුවන් මේ. අපි යමු එහෙනම් අර ලස්සන view එකක් පේන තැනකට. ඔයාලට පරිසරය පෙන්නන්න.
ඔන්න මෙතනට ඔය පිටිපස්සෙන් පේන බුදු පිළිමේ හරිම ලස්සනයි. ඊට පායලා තිනවා නිකන් බුදු රැස් විහිදෙනවා වගේ. තනකොළ වවලා ලස්සනට තියාගෙන ඉන්නවා මේක. හරිම ලස්සනයි. මෙන්න මෙහෙම තමයි කණු මත මේ බුදු පිළිම වහන්සේ ඉදි වෙලා තින්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊටම ශක්තිමත් වෙන නිමවලා තියෙනවා. මෙතන වැටක් ගහලා තියෙනවා පරිපලත් එක්ක. අපි එතනින් උඩට යන්න අවසර ගන්න ඕනද දන්නේ නැහැ. ඒක නිසා අපි යන්නේ නැහැ. අර ඈත පේන කණුවට එහා පැත්තෙන් පොකුණ තින්නේ. අර ටවර්ස් පේනවා මෙතනට. ඊට පස්සේ ලස්සන view එකක් තියෙනවා. දැන් අපි පල්ලෙහාට යන්න කියලා හැදුවේ. ඔයාලට පාකින් එකක් ඉන්නන්නම් එතනට ගිහිල්ලා. ලස්සන පරිසරයකින් තමයි පල්ලෙහාට යන්නත් තියෙන්නේ. එනකොට වීඩියෝ කරේ නෑ. පල්ලෙහාට යනකොට ලස්සන පෙන්වන්න ඕන නිසා පල්ලෙහාට යනකොට ලස්සන පෙන්වන්න. අපි දැන් පල්ලෙහාට යන ගමන් ඉන්නේ. මේක තමයි අද අපි ආපු වාහනේ. හරිම ලස්සන පරිසරයකින් යන්න පුළුවන්. පරිස්සමට එන්න ඕගොල්ලොත් එනවා නම් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සම්බන්ධව මගෙන් අහලා දැනගන්න පුළුවන්. මගේ page එකට message එකක් දාන්න. ඕන වෙලාවක ඔයගොල්ලන් reply එකක් දානවා. එහෙනම් හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. අනිවාර්යෙන් අපි ඊළඟට හුලංගල යන හුලංගල වීඩියෝ එකක් බලන්න අමතක කරන්න එපා. එහෙනම් ලබන සතියේත් මේ වගේම සිකුරාදා හම්බෙමු.